සැලරි එකත් වීක්ලි තමයි හම්බ වෙන්නේ. එතකොට ගෙදර දැන් 525න් තමයි නැවතුනේ. මේ දවස්වල යන්නේ 189ක්. ඒ කියන්නේ $1.789ක්. 232ක් වගේ ගානකට වැඩි වෙලා තිනවා ඉලෙක්ට්‍රිසිටි බිල් එක. අපි සිලෙක්ට් කරගත්තේ ගෙදරට ළඟම එක ඉස්කෝලේට මීටර් 650ක් වගේ තියෙන. ඉතින් ඇවිදන් යන්න පුළුවන්. හෙලෝ මෙල්බන් ජර්නි වලට ඔයගොල්ලන් ආදරෙන් පිළිගන්නවා. අද අපි ඔයගොල්ලොත් එක්ක කතා කරන්න හිතාගෙන ඉන්නේ බබාලා දෙන්නෙක් එක්ක ෆැමිලි එකක ඕස්ට්‍රේලියාවේ සතියක වියදම ගැන. ඔව් ඒක ගැන කතා කරන්න කලින් පොඩි හැඳින්වීමක් අපි ඔයගලන්ට ලබා දෙන්න. මගේ නම නිශාන්ත, මේ මගේ වයිෆ් තරංගා, එතකොට මේ නතුලි and මේ යශලි. එතකොට නතුලිට වයස අවුරුදු 9යි, යශලිට අවුරුදු 7යි. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ෆැමිලි එකක් විදිහට අපි ඕස්ට්‍රේලියාවට ඇවිල්ලා කොච්චරක් විතර වියදමක් යනවාද එක සතියකට කියන දේ. එහෙනම් බබාලා දෙන්නා මෙතනින් පොඩ්ඩක් අයින් කරා. මොකද වැටෙන්න යනවා. අපි මුලින්ම මොකක් ගැනද කතා කරන්නේ? අපිට සාමාන්‍යයෙන් ලොකුම වියදම යන්නේ හවුස් රෙන්ට් එකට. ඒ හින්දා අපි ඉස්සෙල්ලාම ඒ ගැන කතා කරලා ඉන්නේ. ඔව් හවුස් රෙන්ට් එක ගත්තාම මුලින්ම කියන්න ඕන අතරම අපි අලුතෙන් එන්නේ. එතකොට අලුතෙන් ඇවිල්ලා ගයක් හොයනකොට ටිකක් අමාරුයි. මොකද ගෙවල් කවුරුත් දෙන්න කැමති නැහැ. ඒක හිස්ටරි එකක් නැති නිසා අපිට ඒජන්ට්ලාගෙන් ඩිරෙක්ට් ගන්න ගොඩක් අමාරු වුණා. ඔන්ලයින් ඇප්ලයි කරන්නත් අපිට අමාරු වුණා. ඔව් මොකද ඒකට ගොඩක් ඩොකියුමන්ටේෂන් ඕනේ, හිස්ටරි එක ඕනේ, කලින් හිටිය තැන ඕනගේ එයාගේ රෙකමෙන්ඩේෂන්ස් ඕනේ. එතකොට ඒකින්ද ඒක ඔක්කොම ඔන්ලයින් තියෙන හැබැයි හරිම ලේසි කරන්න. ඔන්ලයින් අප්ලෝඩ් කරන්න තියෙන ඔක්කොම ඩොකියුමන්ට්ස්. ඊට පස්සේ අපි මේකේ අපිට හම්බුණා මේක රෙන්ට් එක ටිකක් වැඩි ඇත්තටම. මොකද අපි අලුත් හින්දා වෙන ඔප්ෂන්ස් ගොඩක් නැති හින්දා අපිට තව ඔප්ෂන්ස් දෙකයි තිබුණේ. ඒකින්ද අපි මේක සිලෙක්ට් කරා. මේකේ ටිකක් ලොකුයි ඇත්තටම කාමර 3ක්, ලිවිං ඒරියා 2ක්. එතකොට ගරාජ් එක වගේම ලොකු ගාඩන් එක ඔක්කොම තියෙනවා. ඔව් සාමාන්‍යයෙන් මුලින්ම අපි ගෙවල් හොයන්න ගන්න ඇප් එකකින්, ඒක රියල් ස්ටේට් කියන ඇප් එකෙන්. ඒක ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඔයාලට සර්ච් කරන්න පුළුවන්. ඕන සබබ් එක දාලා කොච්චර විතර ප්‍රයිස් රේන්ජ් එකක ගියක්ද හොයන්න කියලා බලලා රෙන්ට් කරන්න කියලා දැම්මන් පස්සේ ඔයාලට එන ඔප්ෂන්ස් ඒකෙන් සර්ච් කරන්න පුළුවන්. කොච්චරක් ඕනේද ඒ ඔක්කොම, රූම්ස් කීයක් ඕනද, ගරාජ් කීයක් තියෙනවද, බාත්රූම් කීයක් තියෙනවද, ඒක ඔක්කොම ෆිල්ටර් කරන්න පුළුවන්. ඒකෙන් සර්ච් කරලා ඔයාලට අදාළ ගේ හොයාගත්තන් පස්සේ ඊට පස්සේ ඒ ගෙදරට ඉන්ස්පෙක්ෂන් එකකට අපි බුක් කරන්න පුළුවන්. ඒකත් ඔන්ලයින් බුක් කරන්න. බුක් කරලා අපි ගේ බලලා එතනින් පස්සේ තමයි එතනින් යාට දේවල් වෙන්නේ. එතකොට ප්‍රයිස් එක කතා කරොත් අපි මුලින්ම හෙව්වේ $450කට විතර වගේ ඒ වීක්ලි. මොකද මේ හැමදේම වීක් එකකට තමයි කැල්කියුලේට් වෙන්නේ. සැලරි ගොඩක් වෙලාවට හම්බෙන්නේ වීක්ලි. සැලරි එකත් වීක්ලි තමයි හම්බ වෙන්නේ. එතකොට හවුස් රෙන්ට් එකත් වීක්ලි තමයි කවුන්ට් කරන්නේ. වීක්ලි තමයි අපි කියන්නේ. එතකොට 400කට වගේ මුලින්ම බැලුවේ 450 500 අන්තිමට මේ ගෙදර දැන් 525න් තමයි නැවතුනේ. එතකොට 525ක් කියන්නේ එක සතියකට. එතකොට සාමාන්‍යයෙන් අපි සාමාන්‍යයෙන් ගණන් හදන්නේ මාසයකට සති 4යි කියලා හිතලා ඒක 4ෙන් වැඩි කරලා. හැබැයි එහෙම නෙමෙයි ගණන් හදන්නේ. ඒක වෙනස්. ඒ කියන්නේ සති 52ක් තියෙනවනේ අවුරුද්දටම. එතකොට සතියකට 525 ගානේ සති 52කට ටෝටල් ගාන බලලා ඒක 12න් බෙදනවා. ඒ 12න් බෙදුවාම එන ගාන තමයි ඔය මාසෙකට ගෙවන්නේ. එතකොට 525 4ක් නෙමෙයි, ඊට වඩා පොඩි ගාණක් වැඩි වෙනවා. මොකද සමහර මාසවල සති 5ක් තියෙන හින්දා. ඉතින් ඒ ඔක්කොම අනිත් එක තමයි ඕගොල්ලෝ අලුතෙන් ගයක් ගන්න බලාපොරොත්තු වෙනවා නම් අනිවාර්යෙන්ම ඒ ගෙදර හීටින් සිස්ටම් එක, ඒ වගේම ඩිෂ් වොෂර්ස් තියෙනවද, ඒ දේවල් ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. මොකද අපිටත් මේ ගෙදරට එනකොට ලොකු අයිඩියා එකක් තිබුණේ නැහැ ඒ දේවල් ගැන. මෙහෙ ඩිෂ් වොෂර් එකක් නැහැ. උනට වින්ටර් එකේදී ටිකක් ඒ වගේ දේවල් තියෙනවා නම් හොඳයි කියලා ඇත්තටම හිතුණා. ඒ වගේම හීටර්ස් වැඩ කරන එක ගැනත් අපිට පොඩ්ඩක් අයිඩියා එකක් තිබුණේ නැහැ. ඒ ගැනත් පොඩ්ඩක් මේ අවධානය යොමු කරන්න දන්න කෙනෙක් එක්ක කතා කරලා. මොකද මේ ගෙදර තිබ්බේ මුලින්ම සෙන්ට්‍රල් heating system එකක්. සෙන්ට්‍රල් AC සිස්ටම් එකක් තිබුණේ. AC නෙමෙයි heating system එකක්. එතකොට ඒක ඔන් කරාම මුළු ගේම අර ඩක්ස් වලින් එනවා heat එක. ඒකෙන් ඒ වගේ සිස්ටම් එකක් තිබුණේ. ඇත්තටම ඒක හොඳ වෙලාවට අපේ වෙලාවට වගේ ඒක වැඩ කරන්නේ නැහැ.
ඒක වැඩ කරන්න අපිට දරා ගන්න බැරි එහෙම ලයිට් බිල් එකක් එනවා මේ ඉතින් ඒක හින්දා අන්තිමට අපි ඒක කිව්වන් පස්සේ ඒගොල්ලෝ කරේ ඒක සම්පූර්ණයෙන්ම නවත්තලා වෙන වෙනම කාමර වලට හයි කරා වෙන වෙනම යුනිට්ස් කාමර තුනට වෙනම හයි කරා. එහෙනම් අපි දැන් කතා කරමු ඉලෙක්ට්‍රිසිටි බිල් සම්බන්ධව. අපේ ඉලෙක්ට්‍රිසිටි සර්විස් එක අපි ගත්තේ ඔව් සර්විස් එක ගත්තේ අපි ටැන්ගෝ එනර්ජි කියලා. එතකොට ඒක සර්විස් එක සිලෙක්ට් කරන්න ගියාම ගොඩාක් ඔප්ෂන්ස් තියෙනවා. ඒක එන්නේ ගෑස් සහ ඉලෙක්ට්‍රිසිටි දෙකම එකට එන්නේ. එතකොට ඔයා ඒක සර්විස් ප්‍රොවයිඩර්ස්ලා ගොඩාක් ඉන්නවා. අපි සිලෙක්ට් කරගත්තේ ටැන්ගෝ එනර්ජි කියලා. ඉතින් මම කරේ අතරම Google එකේ සර්ච් කරා recommendations වලට. Google එකේ සර්ච් කරාම ඒගොල්ලන්ගේ තියෙනවා එක වෙබ්සයිට් එකක් මම ඒක උඩින් දාන්නම්. ඒගොල්ලෝ අපිට කෝල් කරලා කියනවා මෙන්න මේවා තමයි ඔයාලට ඔප්ෂන්ස් තියෙන්නේ. ඒ කියන්නේ ගෙදර 4 දෙනෙක් ඉන්නවා නම් කොහොමද යූසේජ් එක බලලා මෙන්න මේ වගේ ඔප්ෂන් එකකට ගියොත් හොඳයි කියලා සජෙස්ට් කරා. එතකොට ඒකින් තමයි අතර මම ටැන්ගෝ එනර්ජි එක සිලෙක්ට් කරගත්තේ. අපිට සාමාන්‍යයෙන් ආපු මුල් කාලේ මුල් කාලේ කියන්නේ සමයක ඉවර වෙලා වගේ යනකොට ලොකුවට ඉලෙක්ට්‍රිසිටි යූස් වුන්නේ නැහැ. අනිත් එක මම ගෙදර නිසා අපි ඩ්‍රයි එකක් යූස් කරේම නැහැ. ක්‍රෙඩි ටික වේලන්න මම කියලා. ඒක හින්දා ඩොලර් 116ක් වගේ අපිට පළවෙනි මාසේ ආවේ. දෙවෙනි මාසේ මට මතක 160 ගණක් වගේ. හැබැයි දැන් අන්තිම මාසේ වෙනකොට වින්ටර් එක හින්දා 232ක් වගේ ගානකට වැඩි වෙලා තියෙනවා ඉලෙක්ට්‍රිසිටි බිල් එක. ඊළඟට අපි කතා කරමු වතුර බිල්. ඔව් වතුර බිල් එක ගැන කතා කරොත් වතුර බිල් එක නම් ඇත්තටම මාස 3කට සැරයක් තමයි මම ගෙවන්නේ. ඒක ඔයාලට සිලෙක්ට් කරගන්න පුළුවන් හැම මාසෙම ගෙවනවද, මන්ත්ලි ගෙවනවද, අවුරුද්දටම එක සැරයක් ගෙවනවද එහෙම කියලා. මම සිලෙක්ට් කරගත්තේ මාස 3කට වගේ සැරයක්. සාමාන්‍යයෙන් මාස 3කට අපිට කීයක් වගේ මාස 3කට මට හරියට බලමු. මාස 3කට ආවා මාස 3කටම බිල් එක ඇවිල්ලා තියෙන්නේ 107යි. ඩොලර් 107යි. ඉතින් ඔහොම තමයි වතුර බිල් එක. අපිට එක බිලයි ආවේ. ඔව් තාම එක බිලයි ආවේ. මාස 3 එක විතරයි ආවේ. ඉන්ටර්නෙට්. ඕකේ. ඉන්ටර්නෙට් ගැන කතා කරොත් ඉන්ටර්නෙට් උත් මම Google එකේ සර්ච් කරා. මොකද ගොඩාක් සර්විස් ප්‍රොවයිඩර්ස්ලා ඉන්නවා ඉන්ටර්නෙට් ගන්න. ඒකෙදිත් මම රෙකමෙන්ඩේෂන් එකක් අරගෙන ඒගොල්ලෝම සජෙස්ට් කරා මෙන්න මේවා හොඳයි කියලා. එතකොට ඉන්ටර්නෙට් සර්විස් ප්‍රොවයිඩර් කෙනෙක්ව මම සිලෙක්ට් කරලා ඔන්ලයින් තමයි හැමදේම වෙන්නේ. ඔන්ලයින් account එකක් හදාගෙන ඒක රෙජිස්ටර් වුණාන් පස්සේ වට ඔන්ලයින් පේමන්ට් එක කරන්න පුළුවන්. එකපාරක් පේමන්ට් එක කරාන් පස්සේ ඒගොල්ලෝ ඒක සේව් කරගන්නවා. හැම මාසෙම මගේ කාඩ් එකකින් ඒක හැම මාසෙම අඩු වෙනවා. ගාන කිව්වොත් මම සිලෙක්ට් කරගත්ත ඒක අන්ලිමිටඩ් පැකේජ් එකක් ඩොලර් 65යි 65ක් හරි 66ක් හරි මම උඩින් දානම් හරියටම ගාන ඒ ගාන තමයි හැම මාසෙම මම ගෙවන්නේ. හැබැයි අන්ලිමිටඩ් ඉන්ටර්නෙට් තියෙනවා WiFi කනෙක්ෂන් එක. ඔව් සහ ස්පීඩ් එකත් හොඳයි. ෆයිබර් ඔප්ටික් මොකද මේක ලයින් එකක් තියෙන WiFi ලයින් එකක්. ෆයිබර් ඔප්ටික් ලයින් එකෙන් තමයි එන්නේ. ඒකින්ද ගොඩක් ඉන්ටර්නෙට් ස්පීඩ් ගොඩක්. මොබයිල් බිල් එක ගැන කතා කරනවා නම් අපි දෙන්නටම සාමාන්‍යයෙන් ඩොලර් 100ක් වගේ තමයි. ඔව් මොබයිල් බිල් එක ඩොලර් 100ක් වගේ කෙනෙක්ට 50ක් වගේ ගාණක් කියන්නේ මොබයිල් බිල් එක charge එක. ඊළඟට අපි කතා කරමු අපිට යන ග්‍රොසරි වියදම පිළිබඳව. ඒක ඉතින් මෙයා තමයි දන්නේ. සාමාන්‍යයෙන් අපිට සතියකට ඩොලර් 350ක් ඒ වගේ ගාණක් යනවා. ඇත්තටම බබාලට ලන්ච් බොක්ස් වලට බොක්සස් 3ක් හදන්න තියෙන ඇත්තටම මේන් ලන්ච් එකට අමතරව ඒගොල්ලන්ට ෆෘට් ස්නැක් එකකුයි තව ස්නැක් වලට තව එකකුයි 3ක් යවන්න ඕනේ. ඉතින් ඒ නිසා ටිකක් වියදම යනවා. ග්‍රොසරි වලට නම් බබාලා දෙන්න එක්ක ගියාම ඒගොල්ලෝ මොන හරි අනිවාර්යෙන්ම ගන්නවා. ඉතින් ඒක නිසා ඒක නම් එක දවසට වෙනසුත් වෙනවා. සමහරවිට ටිකක් වැඩි. ඒ වගේම තමයි සති දෙකකට විතර සැරයක් අපි ස්පයිසස් ඒ වගේ සිංහල බඩු තියෙන කඩේකට යනවා. මේ ළඟ තියෙනවා. ඉතින් ඒකෙනුත් අපිට සාමාන්‍යයෙන් ඩොලර් 75ක් 80ක් වගේ සති දෙකකට සැරයක් වගේ වියදමක් එනවා. එතකොට අපි කොහොමටත් ග්‍රොසරි shopping වෙනම වීඩියෝ එකකින් කරන්න බලාපොරොත්තු වෙනවා. සාමාන්‍ය වීක් එකකට අපිට කොහොමද කියලා පෙන්නන්න. මොකද ඒක ඩිපෙන්ඩ් වෙනවා. සමහර වෙලාවට අපි හැම සතියේම ගන්නේ නැති බඩු තියෙන නිසා ඒක ටිකක් එහෙට මෙහෙට වෙනවා. වෙනස් වෙනවා. අපි ලන්ච් එකට මීල් ප්‍රෙප් කරන්න නැති නිසා අපිට ටිකක් වැඩිපුර
ග්‍රොසරි වියදම යනවා. බඩු ටිකක් වැඩිපුර අපි ගන්නවා. හරි. අපි එහෙනම් දැන් බබාලාගේ ස්කූල් වල වියදම් ගැන පොඩ්ඩක් කතා කරමු. ස්කූල් ගැන. ඔව්. ස්කූල් ගැන වියදම්ද පාගත් විදියට. දෙකම කතා කරමු. ස්කූල් ගැන හොයාගත්ත විදිය පොඩ්ඩක් කිව්වොත් මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ ඇප් එකකින් සර්ච් කරාන් පස්සේ ඔයා කැමති ගේ සිලෙක්ට් කරාම එතනම ඔප්ෂන්ස් යට තියෙනවා. ඔයාලට පෙන්නනවා මොන මොන ස්කෝලද ඔයාලට යන්න පුළුවන් කියලා. මොකද අපි මේ ගේ ගත්තාන් පස්සේ අපිට වෙන තැනක තියෙන ස්කෝල් එකට යන්න බෑ. මේ ගේ අවට තියෙන ස්කෝල් එකට තමයි යන්න පුළුවන්. ඒ කියන්නේ ඔප්ෂන් දෙක තුනක් තියෙනවා. සමහර වෙලාවට අපිට ළඟම තියෙන ඔප්ෂන් එකට යන්න තමයි මුලින්ම අපි try කරන්න ඕනේ. හැබැයි ඒක අපිට බැයි නම් කියන්නේ ඒක ඉඩ නැත්තම් ඒ වගේ වුණොත් තමයි අපිට second option එක හම්බ වෙන්නේ. ඔව්. හැබැයි දැන් මේ ගේ බලද්දී මම දැක්කා අපේ ස්කෝල primary ස්කෝල පෙන්නවා 5-6ක් විතර වගේ පෙන්නවා. ඉතින් ඒක කිලෝමීටර් ගානත් එක්ක වැටෙනවා. අපි සිලෙක්ට් කරගත්තේ ගෙදරට ළඟම එක ස්කෝලට මීටර් 650ක් වගේ තියෙන. ඉතින් ඇවිදන් යන්න පුළුවන් දුරින්. ඉතින් ඒකත් අපිට මේ ලේසි නැත්තම් බබාලා ගේන්න යන්න කරන් ට්‍රාන්ස්පෝර්ට් ගන්න ඕනේ. ඒකත් ප්‍රශ්නයක් ඉඳලා ඒ විදිහට තමයි ස්කෝල හොයාගත්තේ. ප්‍රයිසස් ගැන කිව්වොත් ස්කෝලට ඇත්තටම අපිට ස්කූල් එකට මුකුත් ෆී එකක් දැනට පේ කරන්න නැහැ මේ වික්ටෝරියාවල. අනිත් ස්ටේට් වල නම් මම හිතන්නේ ස්කූල් වලට පේ කරන්න ඕනේ අතට. ඔව් මොකද මේ දැන් මෙයාගේ යාළුවෙක් ඉන්නවා සිඩ්නි වල. එතකොට සිඩ්නි වල නිව් සවුත් වේල්ස් ඒ කියන්නේ නිව් සවුත් වේල්ස් වල සිඩ්නි වල තියෙන රූල්ස් ඇන්ඩ් රෙගියුලේෂන් වෙනස්. එතකොට එහෙ බබෙක් ඉස්කෝලේට යනවා නම් ඒගොල්ලෝ ටිකක් ලොකු ගාණක් ගෙවන්න ඕනේ. ඉස්කෝලේට මන්ත්ලි දෙක ගෙවන්නේ. නැහැ ටර්ම් එකට මම හිතනවා අපි ඒක යටින් දාන්නම්. හරියටම දාන්න. කොහොමද පේමන්ට් එකක් කරන්න ඕනේ කියන්නේ ඉන්ටර්නැෂනල් ස්කූල් එකකට හරි පබ්ලික් ස්කූල් එකකට යනවා නම් අනිවාර්යයෙන්ම පේමන්ට් එක. නමුත් දැන් මේ අලුත් රූල් එකක් ඇවිත් තියෙනවා වික්ටෝරියා වල এডুকেෂන් ෆ්‍රී කියලා. ඒක නිසා අපිට এডুকেෂන් වලට ස්කූල් එකට මුකුත් නැහැ. හැබැයි අපිට කැමති නම් ඒ කියන්නේ වොලන්ටියරි ෆ්‍රී එකක් වගේ එකක් ගෙවන්න පුළුවන්. ඔයගලන්ට කැමති නම් ගාණක් ගෙවන්න පුළුවන් ස්කෝල්ට අවශ්‍ය කරන දෙයක් ගන්න ඒ වගේ. ඒක බලකිරීමක් නෙමෙයි. කැමති අය ඒක පේ කරනවා. කැමති ගාණක් පේ කරන්න පුළුවන්. එතකොට ඒත් එක්කම ඒක ඇත්තටම අපිට වාසියක්. මොකද අපි මෙල්බර්න් ඉන්නේ හින්දා අපිට ඒක පැත්තෙන් අපිට ලොකු වාසියක් වෙලා තියෙනවා. නැත්නම් ස්කෝල් වලට ගියන් කියන තවත් ගාණක් යනවා. ඒ වගේම තමයි ස්කූල් යුනිෆෝම් ගැන කතා කරොත් යුනිෆෝම් ගොඩක් ගණන්. එතකොට අපිට යුනිෆෝම් සිලෙක්ට් කරගන්න තියෙන්නේ A+ කියලා තැනකින්. අපි මෙතන පැත්තකින් දාන්නම් ඒක. එතකොට ඒ සයිට් එකට ගියාම බබාලගේ සයිස් එකට යුනිෆෝම් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒකත් බබාලට සමයකට වින්ටර් එකට වෙන වෙනම යුනිෆෝම්ස් තියෙනවා. කැමති නම් ඒ විදිහටත් පුළුවන්. කැමති ඕන විදිහකට එන්න පුළුවන්. ඇත්තරම සමර් ෆ්‍රොක් එක තියෙනවා. ඊට පස්සේ වින්ටර් එකට දාන ජැකට් වර්ග දෙකක් විතර තියෙනවා. ටී-ෂර්ට්, ට්‍රවුසර්ස් ඒ ඔක්කොම ඕනනම් අපිට ට්‍රවුසර්ස් වෙනම ගන්නත් පුළුවන්. ඒකේ විස්තර ටිකක් මම දාන්නම් වෙබ්සයිට් එක කොහොමද යන්නේ කියලා. A+ කියන කම්පැනි එකෙන් තමයි ඒ ටික කරන්නේ. ඒක මම හිතන්නේ ස්කෝලෙත් එක්ක කම්බයින් වෙලා අපේ යන්නේ ස්කෝලේට විතරක් නෙමෙයි. තව ස්කෝලේ කීපයකට යුනිෆෝම්ස් දෙන්නේ ඒගොල්ලෝ. තව ඉස්සරහට යන කලින් අපි පොඩි දෙයක් කියලා ඉන්නම්. අපි වීඩියෝ එකක් රිලීස් කරා DFO ගැන, direct factory outlet ගැන shoes සම්බන්ධව. ඒකදී අපි පොඩි giveaway එකක් දෙන්න plan කරලා තිබ්බා. ඉතින් මම ඒ වීඩියෝ එක උඩින් දානවා මෙන්න මෙතනින්. දැම්මන් පස්සේ ඔයාට පුළුවන් ඒ වීඩියෝ එක බලලා ඒ වීඩියෝ එකට YouTube එකේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. ඔයා කැමතිම බ්‍රෑන්ඩ් එක. මාසෙ 20 වෙනිදා වෙනකොට ඒ කමෙන්ට්ස් ටික තියෙන කමෙන්ට්ස් ඔක්කොම අරගෙන ඒ කමෙන්ට්ස් වලින් එක කමෙන්ට් එකක් සිලෙක්ට් කරලා එයාට අපි giveaway එකක් විදියට ඔයා කමෙන්ට් කරලා තියෙන බ්‍රෑන්ඩ් එකේ shoes දෙකක් DFO එකෙන් අරගෙන ඔයාටම ලබන්න සාසන. එහෙනම් කමෙන්ට් කරලා නැත්නම් දැන්ම කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් channel එක subscribe කරන්න. subscribe කරලා තියෙන්න කමෙන්ට් කරන්න. එතකොට ඔයාව ඒ තරඟට සිලෙක්ට් වෙනවා. ඒත් එක්කම විනර් කවුද කියලා අපි මේ මාසේ අන්තිම සතියේ වීඩියෝ එකකින් අපි කියන්න කවුද විනර් කියලා. අපි ඊළඟට එහෙනම් කතා කරමු ට්‍රාන්ස්පෝර්ට් ගැන. කොස්ට් එක කොච්චරක් යනවද කියලා. ෆුවල් වලට යන කොස්ට් එක. සාමාන්‍යයෙන් පෙට්‍රල් ඩීසල් පෙට්‍රල් වලට සාමාන්‍යයෙන් මෙහි එන්නේ 7 වලින් තමයි දාන්නේ. 7 190ක් වගේ යන්නේ. දැන් මම මගේ වාහනේට ඩීසල් පාවිච්චි කරන්නේ. ඒක වෙනස් වෙනවා. සහ එකම විදියට තියෙන්නේ නැහැ. දවස ගානේ වෙනස් වෙනවා.
එතකොට සත ගණන් වලින් උඩ පල්ලෙහා යනවා ඒ prices. එතකොට සාමාන්‍යයෙන් 100 මේ දවස්වල යන්නේ 189ක්. ඒ කියන්නේ $1.789ක් වගේ ගාණක්. සහ ඒක සමහර විට $1.790යි 95යි 97යි වගේ ළඟ පොඩ්ඩක් උඩ පල්ලෙහා යනවා වෙනස් වෙනවා. ෆුල් ටයිම් කරන්න යනවා $130ක් වගේ මාසෙකට දෙසරයක් වගේ තමයි ෆුල් ටයිම් කරන්නේ. පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් ගැන කතා කරොත් මෙහි පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් එක කරන්නේ මෙට්‍රෝ සර්විස් එකෙන්. එතකොට සාමාන්‍යයෙන් ඒකේ අවම ගාස්තුව මම හිතන්නේ $5ක් වගේ වෙනවා. මොකද මට ඔෆිස් එකේ ඉඳන් ගෙදර එන්නත් ට්‍රේන් එකට $5ක් තමයි ඒගොල්ලෝ ගන්නේ. ඔව් මෙයා දෙකට විතර ඔෆ් වෙනවා. ඔෆ් වෙලා මම ට්‍රේන් එකේ තමයි ගෙදර එන්නේ. එතකොට ඒකට කාඩ් එකක් අපි ගන්න ඕනේ. ට්‍රාන්ස්පෝර්ට් වලට වෙනම PT කියලා කාඩ් එකක් තියෙනවා පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට්. ඒ කාඩ් එක ඔයාලට 7-11 හරි කොහේ හරි ෂොප් එකකින් හරි පෙට්‍රල් ෂෙඩ් වල තියෙන ෂොප් වලින් හරි ගන්න පුළුවන් මේ කාඩ් එක. මම කාඩ් එක තුලින් දාන්න. ඒක ගත්තන් පස්සේ ඒක টොප් අප් කරන්න තියෙන්නේ. ඔයාලට කැමති වෙලාවක ඇප් එකකින් හරි ක්‍රෙඩිට් කාඩ් එකකින් හරි පේ කරලා টොප් අප් වෙනවා. නැත්නම් පෙට්‍රල් ෂෙඩ් එකේ තියෙන ෂොප් එකට ගිහිල්ලා දුන්නා ඒගොල්ලෝ টොප් අප් කරලා දෙනවා. $50ක් තියෙනවා නම් තව $50ක් දෙනවා $100ක් එනවා. ඒතකොට හැමතිස්සෙම ට්‍රේන් එකට හරි ට්‍රෑම් එකට හරි බස් එකට හරි ඒ සර්විස් තුනම මෙහි තියෙනවා පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් එකේ විදියට. තීන්නේ ටැප් කරන්න විතරයි. අපි නගිනකොට ටැප් කරන්න ඕනේ. ආයි බහිනකොට ටැප් කරන්න ඕනේ. කොට ඒගොල්ලෝ ඉන්න එකයි දෙක අපේ amount එක ඩිඩක්ට් කරනවා. අනිත් එක ෂෙඩියුල් එක අපි යන ටයිම් එක ප්ලෑන් කරන්න පුළුවන් කොහෙටද යන්න ඕනේ ඔක්කොම දැම්මහම ට්‍රේන් එකෙන් මෙතනට වෙනකන් ගිහිල්ලා ඊට පස්සේ බස් එකේ යන්න ඕනද ට්‍රෑම් එකේ යන්න ඕනද ඒ ඔක්කොම අපිට ඇප් එකෙන් බලා ගන්න පුළුවන්. මට $232ක් ගෙවන්න වුණා ෆයින් එක. ඔයා 10 වලට වඩා වැඩි වුණා නම් ඒ කියන්නේ 75කට වගේ ගිහිල්ලා තිබුණා නම් මං හිතන්නේ $350ක් වගේ ගෙවන්න තියෙනවා ෆයින් එක. ඉතින් පළවෙනි එක ගෙවුවෙන් පස්සේ තමයි මමත් මත් උනේ. ඊට පස්සේ දැන් නම් හරිම අවධානයෙන් යන්නේ ස්පීඩ් එක ගැන. ඊළඟ ෆයින් එක කොහෙන් එයිද දන්නේ නැහැ. ඒ වගේම පාකින් වලටත් ඒකම තියෙනවා. ඔව් මට දෙවෙනි ෆයින් එක වැදුනේ පාකින් වලට. මෙහි පාකිනුත් හැමතැනම ඩිස්ප්ලේ කරලා තියෙනවා පාකින් ඔයාලට කොච්චර වෙලාවක් නවත්තන්න පුළුවන්ද කියලා. පැය 2යි නම් ගහලා තියෙන්නේ. පැය 2 ඇතුළත තමයි ඔයාලා පාක් කරන්න පුළුවන්. මේ පැය 2 එක්සීඩ් වෙලා ආය හිටියොත් ගෙවන්න නැතුව ඉන්නවා නම් අර එක chance එනවා. සාමාන්‍යයෙන් පාක් එකක් ගාව හරි කොයි හරි ග්‍රවුන්ඩ් එකක් ළඟ හරි තියෙනවා නම් ගහලා පැය 4යි කියලා. එතකොට ඔයා පාක් කරනවා නම් පැය 4ක්. පැය 4න් එහාට ගිහිල්ලා තිබුණොත් සාමාන්‍යයෙන් කවුන්සිල් එකෙන් ඇවිල්ලා රැන්ඩම්ලි චෙක් කරලා ටයර් එකේ මාක් එකක් දාලා යනවා. ඒක නම් ඇත්තටම ගිය සතිය වගේ වුණේ මට. $92ක් ඔෆිස් එක ළඟ පාක් කරද්දි. $92ක් දැන් ඒක නම් තාම ගෙවුවේ නැහැ. ඒකත් ඉස්සරහට ගෙවන්න තියෙනවා. ඉතින් කොහොම තමයි ෆයින්ස් ගන්න. ඒක ළඟට අපි ඉන්ෂුරන්ස් ගැන කතා කරමු නේද? ඉන්ෂුරන්ස් ගැන. ඔව්. ඉන්ෂුරන්ස් ගැන කිව්වොත් එන්න කලින්ම ඇත්තටම ඉන්ෂුරන්ස් එකක් අපි සිලෙක්ට් කරගන්න ඕනේ. මමත් ඒකත් Google කරලා තමයි සර්ච් කරගත්තේ. මගේ දැන් ඉන්ෂුරන්ස් එක තියෙන්නේ බූපා කියන ඉන්ෂුරන්ස් කම්පැනි එකේ. මම ඒකත් උඩින් දාන්න. මම දැනට ගෙවනවා මට හරියට මතක නැහැ ගන්න. අපි එක පැත්තකින් දාමු. මම සයිඩ් එකෙන් දාන්නම් කීයක් ගෙවනවද කියලා මාසෙකට මට කීයක් එනවද කියලා ඒ ගාණක් මම දාන්න. මට මතක $200 ගාණක් වගේ. මොකද 4 දෙනෙක්ගේ ෆැමිලි එකකට ඉන්ෂුරන්ස් එක තියෙනවා. ඒකෙන් කවර් වෙන දේවල් ඒවා ටික අපි දැන් මේ වීඩියෝ එකෙන් ඇත්තටම මේ පොඩක් බ්‍රීෆ් එකක් විදිහට මේ දේවල් ගැන කතා කරමු. ඔයාලට මොන හරි ලොකුවට ඒ කියන්නේ මොන හරි ටොපික් ඩීටේල් දැනගන්න ඕන නම් අපිට කමෙන්ට් එකක් දාන්න මේ වීඩියෝ එකටම. අපි ඒ ගැන හොයලා අපි පොඩි රිසර්ච් එකක් කරලා අපි දැනගන්න ඕනේ. කරලා ඉවර වෙලා අපි ඒක සම්බන්ධවම වීඩියෝ එකක් පොඩි ෂෝට් වීඩියෝ එකක් වගේ කරන්න පුළුවන්. ඔව්. කාට හරි කෙනෙක්ට දැනගන්න කොහොමද අපි කරගත්තේ කොහොමද අපි ඒවට පේ කරේ සිලෙක්ට් කරගත්තේ කොහොමද අනේ විදිය. එතකොට ඔයාලට පුළුවන් කමෙන්ට් එකක් දාන්න මොනවා ගැනද කතා කරන්න ඕනේ කියලා. ඒකට අපි ඊළඟ ඉස්සරහට වීඩියෝ වලින් අපි ඒක ගැන තව පොඩි ෂෝට් වීඩියෝ එකක් අරගෙන එන්න ඩීටේල් වීඩියෝ එකක්. සමහර කතා කරන්නේ. ඔව් තමයි නේද? දැනට එහෙනම් ඒ ටික විතරයි. එහෙනම් අපි ඉවර කරමු වීඩියෝ එක. හරි. එහෙනම් ඇක්චුවල්ලා ඔයගොල්ලෝ අපිත් එක්ක මේවා අහන් හිටියට ගොඩක් ස්තුතියි. අපි මේ ඇත්තට වීඩියෝ එක ගේන්න හිතුවේ කවුරු හරි එන්න ඉන්නවා නම් මේ දේවල් දැනගන්න ඕන නම් ඒගොල්ලන්ට මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ෆැමිලි එකක්
එන්නේ ඉන්නවා නම් ඇත්තටම මම හිතන්නේ කපල් එකකට වගේ නැත්නම් ස්ටුඩන්ට්ලාට වගේ නම් සෑහෙන වීඩියෝස් තිබ්බා. අපිත් එන්න කලින් ගොඩාක් සර්ච් කරා. බබාලා දෙන්නෙක් එක්ක ෆැමිලි එකක වීඩියෝස් අපිට හොයාගන්න හම්බුනේ. හොයාගන්න අමාරුයි. ඒක නිසා තමයි අපි හිතුවේ මෙහෙම වීඩියෝ එකකින් ඔයගලන්ට මේ වියදම් ගැන කතා කරන්නම් කියලා. ඉතින් ඔය තමයි මෙහි යන වියදම්. අපිට අමතක වෙච්ච මොනවා හරි වියදම් තියෙනවා නම් මොනවා හරි කතා කරන්න ඕනේ කියලා හිතෙන ටොපික්ස් තියෙනවා නම් ඔයගොල්ලෝ යටින් කමෙන්ට් කරන්න. එතකොට අපි වෙනම බ්ලොග් එකකින් ඒවා ගැන කතා කරන්නම්. සාමාන්‍යයෙන් අපිට බේසික්ම යන වියදම් ටික තමයි ওই ටික. අපිට මොනවා හරි මිස් වෙලා තියෙනවා නම් ඔයගලන්ට දැනගන්න ඕන නම් කමෙන්ට් එකක් දාන්න. අපි ඒක ඔයගලන්ට අරගෙන එන්න. එහෙනම් අපිත් එක්ක මෙච්චරලා රැඳිලා හිටියට ගොඩක් ස්තුතියි. අපේ වීඩියෝ එකකින් හම් වෙන්න කලින් පොඩ්ඩක් ඉන්න. අපේ වීඩියෝස් ඔයා බලනවා නම් සහ අපේ වීඩියෝස් තාම බලන්න අපේ channel එකට ගිහිල්ලා subscribe කරලා නැත්නම් අපි කරුණාවෙන් ඉල්ලා සිටිනවා subscribe කරන්න කියලා channel එක. එතකොට වාට notification එකක් විදිහට එනවා අපි වීඩියෝ එකක් දාපු ගමන්ම. subscribe කරන්න පල්ලෙහා තියෙන subscribe button එක press කරා නම් මම හිතන channel එකට ගිහිල්ලා වාට subscribe කරන්න පුළුවන්. එතකොට අපි videos release කර ගමන්ම ඔයාට ඒක notification එකක් විදිහට එනවා. සහ වීඩියෝ එකට like එකක් දාන්න, comment එකක් දාන්න. අපි තව අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මෙන්න ජනීට් එකතු වුණාට ඔයගලන්ට ගොඩක් ස්තුතියි. Okay, bye. Bye.